welcome to Fashion Talks. ඔන්න ඉතින් අද වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ shopping vlog එකක්. මොකද මට මේ දැන් එන්නේ wedding season එකනේ. ඉතින් මට events කිහිපයක්ම තියෙනවා යන්න. ඉතින් සුපුරුදු විදිහට මම ආවා Ample එකට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Ample clothing කියලා කියන්නේ මම ගොඩක් ආස කරන shop එකක්. මම ගොඩක් කරලා shop කරන තැනක්. ඉතින් අපි බලමු එහෙනම් මගේ events වලට ගැලපෙන ඇඳුම් මෙතන තියෙනවද කියලා. Ample clothing කියලා කියන්නේ මම shopping කරන්න ගොඩක් ආස කරන තැනක්. විශේෂයෙන්ම මට event එකක් ඇවිල්ලා ඒකට මම dress එකක් නම් අඳින්නේ. ඉස්සෙල්ලම shopping යන්න කැමතිම තැන තමයි මේ Ample clothing කියලා කියන්නේ. මොකද මෙතන තියෙන collection එක ගොඩක් unique ඒ වගේම high quality collection එකක් තමයි තියෙන්නේ. ඉතින් අද දවසේදීත් මට ඇඳුම් කිහිපයක්ම හම්බුණා ලස්සන. ඉතින් අපි එහෙනම් ඇඳලා බලමු මේ දේවල් මගේ ඇඟට fit වෙන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම මම ඇඳේ මෙන්න මේ dress එක. ඉතින් මේක ටිකක් sequins work එකක් all over තියෙන long dress එකක්. ටිකක් long sleeves උත් තියෙනවා. ඉතින් wedding එකකට වගේ නම් මේ dress එක හරිම ලස්සනයි. ඉතින් මේක මට චුට්ටක් ලොකුයි. ඒක නිසා මේක මම තෝරගත්තේ නෑ. ඊළඟට මේ dress එක මම ගොඩාක් ආස වුණා මේ dress එකට. මේක හරිම ලස්සන full lace detailing එකක් තියෙන dress එකක්. ඒ වගේම halter neck dress එකක්. මම ගොඩාක් ආස වුණා මේකේ color එකට හරිම ලස්සන neon green එකක් වගේ තමයි මේ dress එකේ තියෙන්නේ. ඉතින් මම ගොඩාක් ආස වුණා මේ dress එකට. ඊළඟට මම මේ shop එකට යනකොටම මම මේ dress එකට ඇහැ ගැටුණා. මම ගොඩාක් ආස වුණා මේ dress එකට. මේ dress එකේම මට colors දෙකක් මං ගාව තියෙනවා කලින් අරගෙන. ඉතින් මේක මං අනිවාර්යයෙන්ම ගන්න dress එකක් තමයි මේ. ඊළඟට මෙන්න මේ dress එක. මේක two piece dress එකක්. මේක jacket එකයි dress එකයි වෙන වෙනම එන්නේ. ඉතින් හරිම ලස්සනයි. velvet dark brown dress එකක් එක්ක ඒකටම match වෙන blazer එකක් තමයි තියෙන්නේ. ඉතින් specially ඔය events වලට යනකොට මේ වගේ dresses හරිම ලස්සනයි. ඉතින් මම ගොඩාක් ආස වුණා මේ dress එකටත්. ඊළඟ dress එක dark maroon dress එකක්. මේක fit on එක හරිම ලස්සනයි. මේක ගොඩාක් අර casual wear එකක් විදිහට අඳින්න පුළුවන්. එහෙමත් නැත්නම් party එකකට වගේ අඳින්නත් පුළුවන්. ඉතින් දෙපැත්තටම අඳින්න පුළුවන් dress එකක් තමයි මේ. ඊළඟට මම තෝරගත්තේ මෙන්න මේ dress එක. මේකත් හරිම ලස්සනයි wedding එකකට වගේ අඳින්න. long dress එකක්, ඒ වගේම full cover dress එකක්. ස්පෙෂලිම pregnant එක්කෙනෙක්ට වගේ නම් තවත් මේ ඇඳුම ගොඩක් suit වෙනවා. මම නම් ගොඩක් ආස වෙච්ච dress එකක් තමයි මේ. ඊළඟට මෙන්න මේ dress එක. ඉතින් ඔයගොල්ලෝ මගේ TikTok එකේ ඉන්නවා නම් ඔයගොල්ලෝ දන්නවා මේ dress එකෙන් කරපු වීඩියෝ එකක් viral උත් ගියා. ඉතින් මං ගොඩාක් ආස වුණු dress එකක් මේක. හරිම ලස්සනට body shape එක පෙන්නනවා. weddings වලට ඕනම event එකකට මේ dress එකත් ගොඩාක් ගැලපෙනවා. ඉතින් මං ගොඩාක් ආස වුණා මේ dress එකටත්.
ඊළඟට මම අඳින්න තෝරගත්තේ මෙන්න මේ outfit එක. මේක 3 piece එකක් විදිහට තියෙන bottom එකයි ඇතුලේ skinny එකයි blazer එකයි. ඉතින් මේකත් ලස්සනයි රෑකට event එකකට යනකොට අඳින්න හරිම unique outfit එකක් තමයි මේ. ඊළඟට මම try කරේ මෙන්න මේ jump suit එක. මේක full all over sequin work එකක් තියෙන jump suit එකක්. හරිම ලස්සනයි මේකත්. රෑකට වගේ අඳින්න පුළුවන්. මේක blazer එකක් එක්ක වුණත් ලස්සනට style කරන්න පුළුවන්. මේ තියෙන මේ material එකේ detailing එක. දිග ගවුම් වගේම මෙතන මේ වගේ ලස්සන short dresses උත් තියෙනවා. ඉතින් මේකත් මම try කරලා බලුවා. මේක නම් චුට්ටක් විතර මට තදයි. හැබැයි ඉතින් හරිම ලස්සන design එකක් සහ හරිම ලස්සන colour එකක් තමයි මේ dress එකට තිබ්බේ. ඊළඟට මම try කරේ මෙන්න මේ long dress එක. මේක පිටේ මේ වගේ cut out එකක් තියෙනවා. ඉස්සරහා මේ වගේ high neck එකක්. ඒ වගේම ලස්සන slit එකකුත් තිබ්බා. මේකත් හරිම ලස්සන dress එකක්. unique color එකක්. ඊළඟට try කරේ මෙන්න මේ dress එක. මේකත් හරිම unique. මේක නම් චුට්ටක් විතර මට ලොකුයි. ඉතින් ඒක නිසා මේකත් මම try out කරලා බැලුවා. හැබැයි ඉතින් හරිම ලස්සනයි. wedding එකකට වගේ යන්න දිනවනම් ලස්සනයි. ලස්සන ඇඳුම් ගොඩාක් ගත්ත මගේ ඉස්සරහට එන පාටිස් වලට ඉවෙන්ට්ස් වලට යන්න. ඉතින් ඔන්න ඔයාටත් ළඟ වෙඩින් එකක් හරි පාටි එකක් හරි ඉවෙන්ට් එකක් හරි තියෙනවා නම් ඔන්න ඔයාටත් පුළුවන් ඇම්පල් ක්ලෝතින් එකට එන්න. ඉතින් එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනට බලමු. බයි.